ඔබත් රට ඉඳන් ලංකාවට එන්න බලාගෙන ඉන්න කෙනෙක්ද? නැත්නම් ඔබ කෙටි නිවාඩුවකට පිටරට සංචාරයක් ගිහින් එන්න හිතන් ඉන්න කෙනෙක්ද? එසේත් නැත්නම් ඔබේ සමීපතමයෙක් ළඟදි රට ඉඳන් එන්නද ඉන්නේ? එහෙනම් මේ පණිවිඩය ඔයාටමයි. රට ඉඳන් ලංකාවට එද්දී ඔබට විදුලි උපකරණ මිලදී ගැනීම සඳහා ශ්‍රී ලංකා රජයෙන් විශේෂ වරප්‍රසාද දීමනාවක් ලබා දී ඇති බව ඔබ දන්නවද? දින 90කට වඩා අඩු කාලයක් විදේශගත වී සිට පැමිණෙන අයෙක් නම් ඔබට ටැක්ස් නැතුව ඩොලර් 187ක භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. දින 4ක 5ක කෙටි නිවාඩුවකට පිටරට සංචාරයක් යන ඔයාටත් මේ දීමනාව ගන්න පුළුවන්. ඔබ දින 90ත් දින 365ත් අතර කාලයක් විදේශගත වී සිට පැමිණෙන අයෙක් නම් ටැක්ස් නැතුව ඩොලර් 625ක භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම දින 365කට වැඩි කාලයක් ඔබ විදේශගත වී සිට පැමිණෙන අයෙක් නම් ටැක්ස් නැතුව ඩොලර් 1750ක භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. විශේෂම දේ තමයි පිටරට මිලටම ඔබට සිංගර් ඩියුටි ෆ්‍රී ස්ටෝර් එකෙන් භාණ්ඩ මිලදී ගන්න පුළුවන් වගේම ලොව සුපතල Sony, Samsung, Hitachi, Panasonic, TCL වගේ සන්නාම 60කටත් වඩා වැඩි ප්‍රමාණයකින් ෆ්‍රිජ්, TV, washing machine, මුළුතැන් ගෙයි උපකරණ ඇතුළු භාණ්ඩ රැසක් මිලදී ගන්න පුළුවන්. ඔබට සිංගර් ඩියුටි ෆ්‍රී ස්ටෝර් එකෙන් භාණ්ඩ මිලදී ගන්නකොට අනවශ්‍ය පරිදි කාලය නාස්ති වෙන්නෙත් නෑ. කලින්ම සිංගර් වෙබ්සයිට් ලොග් වෙලා ඔබට අවශ්‍ය භාණ්ඩ සහ ඔබ පැමිණෙන දිනය සඳහන් කරලා අවශ්‍ය භාණ්ඩ රිසර්ව් කළා නම් ඉතා ඉක්මනින් භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. ඔයා පිටරටින් විදුලි උපකරණ ගෙනාවොත් වොරන්ටි නෑ. හැබැයි සිංගර් ඩියුටි ෆ්‍රී ස්ටෝර් එකෙන් භාණ්ඩ මිලදී ගත්තොත් ආයේ වොරන්ටි ප්‍රශ්න නෑ. සිංගර් ආෆ්ටර් සේල්ස් සර්විස් සෙන්ටර්ස් රට වටා ඔබ වෙනුවෙන්ම තියෙනවා. ඉතින් මේ විශේෂ වරප්‍රසාද සියල්ල ලබා ගන්න ඔබත් අනිවාර්යෙන් එයාපෝට් එකේ ඩියුටි ෆ්‍රී සෙක්ෂන් එකේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන සිංගර් ඩියුටි ෆ්‍රී ස්ටෝර් එන්න අමතක කරන්න එපා.